අද 29 අප්‍රේල් මාස 29 අද ඔන්න මීදිගම ශාඛාවට අදත් පැළ ලොරි ඇවිත් තියෙන්නේ හරිත ලංකා ප්ලාන්ටේෂන් සමාගමෙන් ලොරි එකකින් ඇවිල්ලා මීදිගම ශාඛාවේ ලොරි එකට පටවන අවස්ථාව තමයි අද දැන් ගනුදෙනුකරුවන්ගේ නිවෙස් වලට බෙදා හැරීම තමයි සිදු කරන්නේ නොමිලේ. ඉතින් අපි එක්ක සම්බන්ධ වෙන්න ඉන්නවා නම් කෙනෙක් කැමැත්තෙන් අපේ තොරතුරු බලන්න ඕනේ කියලා හිතනවා නම් 071 167 23 53 මං ශාඛා කළමනාකරු මම මීරිගම. ඉතින් අපිට කෝල් එකක් දෙන්න. අපේ තොරතුරු තියෙනවා ගොඩාක් මොකද අපි අගවුට් ප්‍රොජෙක්ට් එක කරපු ලොකු වගාවන් තියෙනවා. ඒවා අපිට විස්තරාත්මකව දෙන්න පුළුවන් බලන්න. හැම මාසෙම මේ වගේම පැළ 2000ක් වගේ ප්‍රමාණයක් බෙදා හැරීම සිදු කරනවා ශාඛාවෙන් පමණක් මීරිගම.